ඔයා හිතනවද කවදා හරි හෙල්මට් එකක් නැතුව කිසිම බයක් නැතුව බයික් එකක් පදින්න පුළුවන් වෙයි කියලා? ඔව්, ඒ හීනය දැන් සැබෑ වෙලා. ආයුබෝවන් හැමෝටම Moto AI SL අරන් එන අලුත්ම වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ අනාගතයේ ලෝකය හොල්ලන්න එන සුපිරිම AI bike එකක් ගැන. මේ තමයි BMW සමාගම හඳුන්වා දෙන Vision Next 100. මේක නිකම්ම බයික් එකක් නෙවෙයි. මේක AI තාක්ෂණයේ උපරිම ඵලයක්. මේ බයික් එකේ තියෙන විශේෂම දේ තමයි සෙල්ෆ් බැලන්සිං ටෙක්නොලොජි එක. ඔයා බයික් එක නවත්තලා බැහැලා ගියත් මේක වැටෙන්නේ නැහැ. හිතන්නකෝ ට්‍රැෆික් එකකදී කකුල බිම තියන්න ඕනෙම නැහැ කියලා. BMW කියන විදිහට මේ බයික් එකේ AI පද්ධතිය කෙතරම් දියුණුද කියනවා නම් අනතුරක් වෙන්න තියෙන ඉඩකඩ බිංදුවයි. ඒ නිසා ඔයාට හෙල්මට් එකක්වත් ජැකට් එකක්වත් නැතුව නිදහසේ මේක පදින්න පුළුවන්. මේකේ තියෙන AI එක ඔයාගේ ඇස්වල තියෙන ස්මාර්ට් වයිසර් එක හරහා පාරේ තියෙන හැම විස්තරයක්ම පේන්න සලස්වනවා. හරියට අයරන් මෑන්ගේ ජාවිස් වගේ. මේක සම්පූර්ණයෙන්ම ඉලෙක්ට්‍රික්. කිසිම සද්දයක් නෑ. ඒ වගේම පරිසරයටත් හිතකාමී. මේක පදින එක හරියට අනාගතයට පියමං කරනවා වගේ අත්දැකීමක්. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? මේ වගේ බයික් එකක් ලංකාවට ආවොත් ඔයාලා පදින්න කැමතිද? පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ අලුත්ම ටෙක් තොරතුරු දැනගන්න අපි මේ සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.